හලෝ කොහොමද? ඒ අපේ වයිබරේ හදලා තියෙන රස කෑමක්. මොකද්ද මේකේ නම? දන්නේ නෑ. කියන්න ඉතින්. නමත් දන්නේ ඔයා නේ හැදුවේ. ෆෝන් එකෙන් බලලා හැදුවේ. මේ තියෙන්නේ ඒක තමයි. මේ අලපයක්ද කියන්නත් බෑ, පොඩිමක්ද කියන්නත් බෑ අනේ මන්දා. කාලා මොනවා වෙයිද දන්නේ නෑ. හැබැයි පොඩි කටක් කවන්නත් බලන්න. අර කොල්ලා නම් කනවා ඉඳගෙන ඈ. ඔය ඌ ආතල් එකේ කනවා. උඩින් රහකුත් එනවා. පොඩි මේ රවුලක් නෑ ඉතින්. රහයි. නමක් නෑ මේ. ජුම්පාචි චොකලට් පුඩින්. මේ බලලා හෙට තමයි ඉතින් විස්තර කියන්නේ. හරිද? එහෙනම් බුදු සරණයි. මට බුදු සරණයි. මේක කාලා.